බොහොම ස්තුතියි. මුල්ම ගීතය තෝරගන්නවා ගායනා කරන්න. ඉතින් ආ ලෝකේ වටේම තියෙනවා උද්ඝෝෂණ හා විඝටන ව්‍යාපාර නතර වෙන්නේ නෑ කවදාවත්. ලංකාවේ අනිවාර්යයි. ඉතින් මේ ලංකාවේ උද්ඝෝෂණ හා විඝටන ව්‍යාපාර පවත්වන තැන තමයි කොළඹ ලිප්ටන් වටරවුම. ඉතින් මෙන්න ලිප්ටන් වටරවුම කතා කරනවා අපි අහලා බලමු. මෙන්න මෙහෙමයි. කාමු දාදා පුරියක්. ලොව පරසිදු වටරවුමක් තියෙනවා රටේ, ඒක ලිප්ටන් වටරවුම කියලා කියයි දස අතේ. උද්ඝෝෂණ හා පිකටින් දියයි මේ වටේ. දුක් ගන්නා රාළ මමයි අහන දුක රටේ. ඔය දුක් ගන්නා රාළ මමයි අහන දුක රටේ. ඉතින් මේ ලිප්ටන් වටරවුම දකිනවා මේ උද්ඝෝෂණකරුවන් පිරිස මෙතනට ඇවිල්ලා උද්ඝෝෂණයට ලෑස්ති වෙන විදිය අපි බලමු මේ කොහොමද කියලා. පාට පාට පොලිතින් කොඩි වැල් එල්ලනවා. ඔය බෝඩ් ලෑලි උස්සාගෙන දුක පවසනවා. අවුව වැස්ස බලන් නැතුව සටන් කරනවා. අපිට දියව් දියව් කියා කෑමොර දෙනවා. අපිට දියව් දියව් කියා කෑමොර දෙනවා. ඉතින් මේ අතරේ මේ උද්ඝෝෂණකරුවන් පිරිස ඉල්ලීම් ගණනාවක් ඉල්ලනවා. අපිට අරක ඕනේ මේක ඕනේ කියලා. අපි අහලා බලමු මෙයාගෙන් මේ මොනවද කියලා. පොඩියක් පොඩියක් ගන්න ඔක්කොම ඉතුරු කෑල්ල කියන්න කලින්. දැන් සපෝට් එකක්. පඩි වැඩි කර දියව් කියා සමහරු කියති. බඩු මිල අඩු කරව් කියා සමහරු කියති. අපේ සේවය ස්ථිර කරව් පිකටින් කරති. රට විකුණන් කන්න එපා තව අය කියති. අපේ රට විකුණන් කන්න එපා තව අය කියති. ඉතින් අන්තිමට සිද්ධ වෙනවා මහා පුදුමාකාර දෙයක්. ඒ තමයි අර දෙපැත්ත බෙදලා හිටපු උද්ඝෝෂණකරුවන් පිරිස වැඩේ ඉවර වෙලා මෙන්න හැන්දෑවේ එකටම යනවා. මාර වැඩේ. ඔය දවල් දවස ගෙවිලා ගිහින් රෑ බෝ වෙනවා. සුර සැප දෙන කාර් බාර් එහෙ මෙහෙ යනවා. අර දෙපිළ බෙදලා හිටපු ලොක්කෝ එකටම යනවා. අනේ අපොයි මහ ජනයා කියා හිතෙනවා. අනේ අපොයි මහ ජනයා කියා හිතෙනවා. ලොව පරසිදු වටරවුමක් තියෙනවා රටේ. ඒක ලිප්ටන් වටරවුම කියලා කියයි දස අතේ. උද්ඝෝෂණ හා පිකටින් කියයි මේ වටේ. දුක් ගන්නා රාළ මමයි අහන දුක රටේ. දුක් ගන්නා රාළ මමයි අහන දුක රටේ. ඔය දුක් ගන්නා රාළ මමයි අහන දුක රටේ.